ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ටේබල් රීඩ්ස් YouTube channel එකත් එක්ක මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහිලා අල වලින් රසම රස බයිට් එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. පෙති කපාගත් කොහිලා අල, පාම් පිටි, ගොරකා, ලුණු, ගම්මිරිස්, දිය කරගත් කහ, මිරිස් කුඩු, කෑලි මිරිස්, දෙහි, වතුර, මුලින්ම මම භාජනයක් ලිපේ තියලා ඒකට වතුර එකතු කර ගන්නවා. ඊට පස්සේ ලිප ඔන් කර ගන්නවා. ඊට පස්සේ වතුර එකට පෙති කපාගත් කොහිලා අල ටික එකතු කර ගන්නවා. ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස් එකතු කර ගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කර ගන්නවා. අවශ්‍ය ප්‍රමාණයට මිරිස් කුඩු එකතු කර ගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිසුත් ඒකටම එකතු කර ගන්නවා. අන්තිමට පොඩි ගොරකා මේ වගේ කෑලි දෙකක් විතර ඒකටම එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒ ටික මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ පියනෙන් වහලා විනාඩි 2ක් විතර තැම්බෙන්න තියන්න ඕනේ. විනාඩි 2ක් විතර තැම්බුණාට පස්සේ මම ඒකටම වතුරේ දිය කරගත් කහ කුඩු ටිකක් එකතු කරලා මේ වගේ ආපහු කලවම් කර ගන්නවා. මේ තියන්නේ මම ලිපේ තියාගත්ත කොහිලා අල ටික විනාඩි 10කට විතර පස්සේ. මේ වෙනකොට මේ ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මම ප්‍රවේශමට කොහිලා අල ටික ලිපෙන් බා ගන්නවා. මේ තියන්නේ මම ඒ විදිහට තඹගත්ත කොහිලා අල ටික. ඊට පස්සේ මම පාම් පිටියකට ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඒ වගේම ගම්මිරිස් ටිකකුත් ඒකටම එකතු කර ගන්නවා. ඒ වගේම කෑලි මිරිස් ටිකකුත් ඒකටම එකතු කරලා මිරිස් කුඩු ටිකකුත් ඒකටම එකතු කර ගන්නවා. ඊට පස්සේ වතුරේ දිය කරගත්ත කහ කුඩු ටිකක් ඒකටම එකතු කර ගන්නවා. අන්තිමට මේ මිශ්‍රණයට දෙහි යුෂ තේ හැඳි භාගයක විතර ප්‍රමාණයකුත් එකතු කර ගන්නවා. ඊට පස්සේ වතුර ටික ටික එකතු කරගන්න ගමන් ටිකක් ඝනකම බැටර් එකක් හදාගන්න ඕනේ. අපි හදාගන්න බැටර් එක මෙන්න මේ කන්සිස්ටන්සි එකට තමයි තියෙන්න ඕනේ. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට මම ගෙදරම හදාගත්ත පොල් තෙල් ටිකක් එකතු කර ගන්නවා. ඊට පස්සේ ලිප ඔන් කරලා තෙල් ටික ටිකක් රත් වෙන්න තියන්න ඕනේ. තෙල් ටික මේ විදිහට රත් වෙනකොට මම කලින් හදාගත්ත බැටර් එකට මම කලින් තම්බලා තියාගත්ත කොහිලා අල ටික මෙන්න මේ විදිහට ඩිප් කරලා ගැඹුරු තෙලේ බැද ගන්නවා.
මෙන්න මේ විදිහට දෙපැත්ත පෙරලා ගන්න ගමන් මම කොහිලාල ටික බැද ගන්නවා. මේ විදිහටම මම පොලොස් ගැටවලිනුත් බයිට් එකක් හදාගන්න විදිහ කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක මම උඩ කාඩ් එකේ දාන්නම්, ඔයගොල්ලෝ ඒකත් බලන්න. මෙන්න මේ විදිහට රත්තරන් පාට වුණාට පස්සේ මම මගේ කොහිලාල ටික ලිපෙන් බා ගන්නවා. ඉතින් මේ කොහිලාල එක බයිට් එකට එහෙම නැත්නම් හවසට ප්ලේන් ටී එකක් බොන වෙලාවට එහෙම ඔයාලට පාවිච්චියට ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම කොහිලාල පාවිච්චි කරලා හදාගත්ත රසම රස බයිට් එක. ඉතින් ඔයාලත් මේ වගේ රෙසිපීස් වලට කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ videos වලට කැමති නම් videos වලට like කරන්න. ඒ වගේම ඔයාලත් මේ විදිහට කොහිලාල වලින් රසම රස බයිට් එකක් හදලා මට comment එකක් දාන්න.